වර්නිස් කිචන් YouTube channel එකට අදත් ඔයගොල්ලෝ හැමදෙනාම ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් මම අද ඔයගොල්ලන්ට කියලා දෙන්න යන්නේ ගොඩක් දෙනෙක් හදන්න ගොඩක් අමාරුයි කියලා හිතන ඒ නිසාම කඩෙන් හැමදාම මිලදී ගන්න ආස්මී ගොඩක් පහසු පියවර කීපයකින් ගෙදරදීම වරදින් නැතුව හදාගන්න විදිය කියලා දෙන්න. ඉතින් අද වීඩියෝ එකේදී පිටරටක ඉන්න කෙනෙකුට උනත් වරදින් නැතුව ගොඩක් පහසුවෙන් ආස්මී හදාගන්න හැටි මම කියලා දෙනවා. ඉතින් වැඩි කතා නැතුව බලමු ආස්මී ටික නිවරදිව හදාගන්නේ කොහොමද කියලා. ආස්මී හදන එකේ වැදගත්ම මූලික පියවර තමයි පිටි ටික කොටා ගන්න එක. මෙතන මම කැකුළු 5 ග්‍රෑම් 500ක් අරගෙන තියෙනවා. මුලින්ම කරන්නේ හාල් ටික මේ විදිහට හොඳින් සෝද ගන්නවා. හාල් ටික මේ විදිහට කීප වතාවක් හොඳින් සෝදලා ඊළඟට වතුර ටික හොඳින් පෙරාගෙන වැඩියෙන් තියෙන වතුර ටික බෙරෙන්න මේ විදිහට පැත්තකින් තියෙනවා මම. ඊළඟට තවත් ඉතිරි වෙලා තියෙන වතුර ටික බේරලා යන්න මේ වගේ රෙදි කෑල්ලක් උඩින් දාගෙන තවත් පැය භාගයක් විතර තියන්න ඕනේ. මේක ගොඩාක් වේලෙන්න දෙන්නේ නැහැ. තෙත ගතිය යනකම් වේලෙන්න දෙන්නේ. ඔන්න දැන් හාල් ටික හොඳින් වියලිලා තියෙන්නේ. ඊළඟට මම යන්නේ හාල් ටික කොටා ගන්න. මම නම් ගෙදර බ්ලෙන්ඩර් එකේ තමයි හාල් ටික කොටා ගත්තේ. හාල් ටික ගෙදරින් කොටා ගත්තත් මෝල් එකකින් කොටා ගත්තත් අපි මේ විදිහට කීප වතාවක් හාල් ටික හොඳින් හලා ගන්න ඕනේ. ඉතින් ඔය අද නම් මුලට මගේ වීඩියෝ එකක් බලන්නේ ගොඩක් ආදරෙන් මගේ channel එකට පිළිගන්නවා. ඒ වගේම තමයි තවමත් මාව ඔයා subscribe කරන්න නම් විතරක් මේ වීඩියෝ එකට පල්ලෙහාන් තියෙන රතු පාට subscribe button එක සහ ඒ ළඟින්ම තියෙන පොන්චි bell icon එක click කරන්න. ඒ වගේම මේ වීඩියෝ එක තවත් කෙනෙකුට බලන්න share කරන්න. ඉතින් ලංකාවෙන් පිට ඉන්න අය අපි බේකින් වලදී පාවිච්චි කරන ලොකු සිදුරු තියෙන පෙනේර නෙමෙයි මෙන්න මේ වගේ පෙනේරයක් පාවිච්චි කරන්න ගන්න. මොකද එහෙම නැත්නම් මෙන්න මේ කප්පේ ටිකත් මේ පිටියකටම හැලිලා යනවා. එතකොට ආස්මී ටික හදා ගන්න අපිට අමාරු වෙනවා. ඉතින් ආස්මී හදද්දී නම් පෙනේරකින් විතර පිටි ටික හලාගෙන මාදී මෙන්න මේ වගේ පුංචි සිදුරු තියෙන මස්ලින් ක්ලොත් එකක් අරගෙන අපි ඒකෙනුත් අවතාවක් පිටි ටික හලා ගන්න ඕනේ. ඉතින් එහෙම නොවුනොත් අපිට ආස්මී ටික නිවැරදිව හදා ගන්න අපහසු වෙනවා. පිටි ටික මෙන්න මේ විදිහට හොඳ සියුම් පවුඩර් එකක් විදිහට තියෙන්න ඕනේ. පිටි ටිකේ වැඩි දැන් හරි මන් දැන් යන්නේ නානු එක හදාගන්න. නානු එක හදාගන්න මම මෙතන බණ්ඩක ග්‍රෑම් 500ක් පුංචිට කපාගෙන තියෙනවා. ඒකට දැන් මේ වගේ වතුර කෝප්ප එකක් දාලා පැය 3ක් විතර පැත්තකින් තියෙනවා. ඉතින් පැය 3ක් පැය 5ක් වගේ කාලයක් වඩ තියන්න පුළුවන්. වැඩි කාලයක් තියෙද්දී නානු ටිකක් වැඩිපුර ගන්න පුළුවන් අපිට. ඉතින් ඔය ආස්මී හදද්දී මුලින්ම නානු වල බණ්ඩක කපලා පැත්තකින් තියලා ඊළඟට පිටි ටික කොටලා හලා ගන්න. ඊළඟට වට ඒත් එක්කම නානු ටිකත් හදාගෙන ඉක්මනින් ආස්මී හදන වැඩේ කරන්න පුළුවන් වෙනවා. මොකද ආස්මී හදද්දී පිටි කොටලා ගොඩාක් වෙලා පිටි පැත්තකින් තියන්නේ නැහැ. ඒ වෙලෙන් වගේ අනා ගන්න ඕනේ. ඉතින් පැය 3කින් වගේ පස්සේ ආරේ පේන්නේ නැති මගේ බණ්ඩක එකේ හොඳට නානු එළියට ඇවිත් තිනවා කියලා. ඊළඟට මම කරන්නේ මේ වගේ රෝලින් පින් එකක් අරගෙන බණ්ඩක ටික මේ විදිහට ටිකක් අලා ගන්නවා. එතකොට තවත් හොඳින් මට නානු ගන්න පුළුවන් වෙනවා. ඊළඟට ඔයාලට මේ වගේ අතින් හොඳින් මිරික නානු ටික හොඳින් එළියට ගන්න පුළුවන්. මම දැන් කරන්නේ බණ්ඩක ටික මේ විදිහට හොඳින් පෙරා ගන්නවා. මේ විදිහට පෙරාගත්ත බණ්ඩක ටික ඊළඟට මම කරන්නේ මේ වගේ හොඳ රෙදි කෑල්ලකිනුත් පෙරා ගන්නවා. මොකද චුටි බණ්ඩක කෑලි තාමත් මේකේ තියෙනවා. ඒ ටික අපි අයින් කර ගන්න ඕනේ. ඉතින් ඔයා දවල් කුරුඳු පාවිච්චි කරලා නානු එක හදා ගන්නවා නම් ඒකට මම මීට කලින් වීඩියෝ එකක් අප්ලෝඩ් කරලා තියෙන්නේ. ඒකේ link එක මේ වීඩියෝ එකට පල්ලෙහින් දාන්නම්. ඔයාට එතනින් ගිහිල්ලා දවල් කුරුඳු වලින් නානු හදා ගන්නට බලන්න පුළුවන්. මුලින් හදාගත්ත නානු එක පැත්තකින් තියලා ඊළඟට මම බණ්ඩක් එකට ආයෙත් වතුර කෝප භාගයක් වගේ දාලා තවත් නානු ටිකක් අරගෙන පැත්තකින් තියනවා. මේක මුලින් ගත්ත නානු එකට මිශ්‍ර කරන්නේ නැහැ. පැත්තකින් තියනවා අවශ්‍යම වුණොත් පාවිච්චි කරන්න. මේ තින්නේ මුලින්ම ගත්ත නානු එක. ඔන්න දැන් අපේ පිටි එක හරි නානු එක හරි ඊට අමතරව පොල් කිරි ඕනේ වෙනවා. ගොඩක් ඔකු පොල් කිරි. ඒ වගේම ලුණු තේ හැඳි එකක් අවශ්‍ය වෙනවා. මම මුලින්ම කරන්නේ පිටි ටික මේ වගේ ලොකු භාජනයක දාලා පොල් කිරි ටිකක් දාලා මේක ඝන ඩෝ එකක් වගේ වෙන අනා ගන්නවා. ඉතින් මෙතෙන්දී අවශ්‍ය පොල් කිරි ප්‍රමාණය වලට වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා මම පෙන්නන පදමට ගොඩක් ඝන ඩෝ එකක් වෙන්න අනා ගන්න. පොල් කිරි ගොඩක් එකපාර එකතු කරන්න එපා. චුට්ට තමයි එකතු කරන්න ඕනේ. මේ වගේ ඩෝ එකක් වෙන්න අනා ගන්න ඕනේ. ඊළඟට අපි කරන්නේ මේකට නානු එකතු කරනවා. නානුත් එකපාර ගොඩක් එකතු කරන්න. ටික එකතු කරමින් බලනවා අපිට අවශ්‍ය පදමට එනවද කියලා. ඉතින් ඔයගොල්ලෝ පේනව නේද අපිට ආස්මී හදන්න මොන තරම් පහසුද කියලා. ගොඩාක් ලොකු කතන්දර නැහැ. මේ ස්ටෙප් ටික හරියට ෆලෝ කරන්න. ඔයාලට නිවැරදිව ආස්මී හදාගන්න පුළුවන් වෙනවා. තවත් චුට්ටක් නානු මදි වගේ මම ආයෙත් නානු ටික එකතු කරලා ආයෙත් අනන්න පටන් ගත්තා. ඉතින් ඔයා නානු ටිකෙන් ටික එකතු කරලා මෙන්න මේ විදිහට අතින් උස්සලා බලන්න එක දිගට නූලක් වගේ වැක්කිරෙනවද කියලා. මෙන්න මේක තමයි ආස්මී පදම. මෙන්න මේ පදම එනකන් හොඳින් අනා ගන්න ඕනේ. පොල් කිරි නෙමෙයි එකතු කරන්නේ නානු. දැන් අපිට පුළුවන් ආස්මී ටික බැද ගන්න. ඉතින් මට මෙහි ආස්මී හැන්දක් නැහැ. මෙන්න මේ තෙල් හැන්ද තමයි පාවිච්චි කරන්නේ ආස්මී ටික වක් කරගන්න. ඊළඟට ආස්මී ටික දාගන්න මේ ලොකු හැන්ද පාවිච්චි කරනවා. තෙලෙන් බා ගන්න මේ පොඩි හැන්ද පාවිච්චි කරනවා. ඒ වගේ මේ වගේ කූරකුත් තියෙනවා නම් ගොඩක් පහසුයි වැඩේ.
ඉතින් මම මුලින්ම ආස්මී කිපයක් හදලා බැලුවා. තෙල් එකේ දැන් ආස්මී කැලි තියනවා වලට පේනවා ඇති. මම දැන් පෙන්නනම් ආස්මී හදාගන්නේ කොහොමද කියලා. දැන් අපිට මෙන්න මේ විදියට තාච්චිට ආස්මී ටික වක් කරගන්න පුළුවන්. ගොඩක් පහසුවෙන් වලට පේනවා ඇති. ගොඩක් හේනේ නූල් නූල් වගේ තාච්චිය හැම වටේම ගෙනියන්න ඕනේ මේ විදියට. ඉතින් තෙල් එක ගොඩක් රත් කරගන්න එපා. සාමාන්‍ය මට්ටමට තියාගන්න. ඊළඟට ආස්මී එක හොඳින් එක පැත්තක් මේ විදිහට බැදෙන්න ඉඩ හරින්න. ඉතින් ඔයගොල්ලෝ පේනති ආස්මී එක බැදුනට පස්සේ චුට්ටක් පුංචි වෙනවා. ඊළඟට මම කරන්නේ ආස්මී එක මෙන්න මේ විදිහට අනිත් පැත්ත හරව ගන්නවා. මෙතෙන්දී ආස්මී එක බැදිනවා කියන්නේ ගොඩක් ඝන වෙන්න බැදිනවා නෙමෙයි. අර තෙත ගතිය යන්න බැදිනවා විතරයි. ඊළඟට මම කරන්නේ ආස්මී එක මෙන්න මේ විදිහට දෙකට නමා ගන්නවා. ඉතින් මෙතෙන්දී ආස්මී එක ගොඩක් ඝන වෙලා තිබ්බොත් අපිට මේ විදිහට පහසෙන් නමා ගන්න බැරි වෙනවා. ඉතින් ඔයා චුට්ටක් බලන්න ආස්මී එක හොඳින් ඝන වෙලා වගේ තියෙනවා නම් කැඩෙන්නේ නැතුව නමා ගන්න පුළුවන් නම් මෙන්න මේ විදිහට නමා ගන්න. ඊළඟට අපිට පුළුවන් ආස්මී එක හොඳින් බැදුනට පස්සේ තෙල් බේරලා තෙලෙන් මේ විදිහට ඉවත් කරගන්න. ඉතින් වඩ පේනති අපි ආස්මී ටික මොනතරම් ලස්සන තියෙනවද කියලා. අපි ආස්මී ටික නිවැරදිව අනාගත්ත නම් ආස්මී එකේ මතු පිට ගැට ගැට වගේ තියෙන්න බෑ. මෙන්න මේ වගේ හීනි නූල් වගේ ගොඩක් ලස්සන තියෙන්න ඕනේ. ඒ වගේම තමයි ආස්මී එක හදාගද්දී ආස්මී එකේ ප්‍රමාණය සයිස් එක ගැන ගොඩක් worry වෙන්න එපා. මොකද මේක මුලින් බැදගද්දී ගොඩක් පුංචිට තිබ්බට අපි මේක දෙවෙනි පාරේ බදිද්දී ගොඩක් ලොකු වෙනවා. ඒ නිසා මුලින්ම ගොඩක් ලොකු ආස්මී හදන්න යන්න එපා. ඉතින් මම ඔයගොල්ලන්ට තවත් ආස්මී එකක් හදලා පෙන්නන්නම්. ඉතින් මම කරන්නේ ලොකු බොකටු හැන්දට ආස්මී මිශ්‍රණයෙන් එක හැන්දක් අරගෙන ඊළඟට හිමින් තෙල් හැන්දට වක් කරලා ඒක තාච්චියේ වටේ මේ විදිහට කරකවනවා. ඉතින් වීඩියෝ එකේ ගොඩක් වේගයෙන් වගේ පෙනුනට මම මේක හිමින් තමයි කරන්නේ. ඊළඟට ආස්මී එක මේ වගේ අනිත් පැත්ත හරව ගත්තා. ඒක චුට්ටක් බෙදුනට පස්සේ මේ වගේ දෙකට නවලා ඊළඟට කොන මෙන්න මේ විදිහට හොඳින් තද කරන්න ඕනේ. හොඳින් සීල් කරගන්න. ඒ වගේම දාරයට මෙන්න මේ වගේ හැන්ද තියලා චුට්ටක් ඇතුළට නමන්න. එතකොට ආස්මී එකේ හැඩය ගොඩක් ලස්සනට එනවා මෙන්න මේ විදිහට. දැන් අපිට ආස්මී එක මේ විදිහට තෙල් බේරලා ඉවත් කරගන්න පුළුවන්. ඉතින් මෙතන මම පළවෙනි වතාවට බැදගත් ආස්මී ටික ඉතින් ගැමි විවාහරේ මේකට කියන්නේ කටු ආස්මී කියලා. ඊළඟට අපි මේක සතියක් වගේ තෙල් බේරෙන්න පැත්තකින් තියන්න ඕනේ. මම කටු ආස්මී ටික මේ වගේ කන්ටේනර් එකකට දාලා සතියක් වගේ පැත්තකින් තියනවා. මම යටට ටිෂු එකකුත් දාලා තියෙන්නේ. ඉතින් මේක මෙහෙනම් සතියක් එකමාරක් ඊට වැඩි කාලයක් වුණා තියාගන්න පුළුවන්. හැබැයි ලංකාවේදී නම් එච්චර කාලයක් බැරි වෙයි. ඔන්න හරියටම සතියකින් පස්සේ මම මගේ කටු ආස්මී ටික දෙවෙනි වරට බද ගන්න යන්නේ. ඉතින් අවුරුද්ද නම් තව ගොඩක් කල් තියෙනවා. ඒත් මට දැන් මේ වීඩියෝ එක කරන්න ඕන නිසා මම දෙවෙනි වතාවට මේක බදලා පෙන්නන්නම්. ඉතින් දෙවෙනි වතාවට ආස්මී ටික බැදගද්දි තෙල් එකේ රසන නම් ගොඩක් වැදගත්. ඒ කියන්නේ තෙල් එක ගොඩක් රස්නේ අඩුවෙන් තිබ්බොත් මේක මේ විදිහට පිපිලා ඉන්නේ නැහැ. ඒ වගේම තමයි ගොඩක් රස්නේ වැඩියෙන් තිබ්බොත් ආස්මී එකේ පාට ගොඩක් ඉක්මනින් වෙනස් වෙනවා. ඒ නිසා ඔයා එකක් දෙකක් බැදලා බලද්දි ඔයාටම තේරෙයි මොන තරම් රස්නෙටද මේක තියෙන්න ඕනේ කියලා. ගොඩක් රස්නේ අඩුවෙන් නම් තියාගන්න එපා. එතකොට ආස්මී ටික මේ වගේ ලස්සනට පිපිලා ඉන්නේ නැහැ. ඔයාලට පේන නැති ආස්මී එක තෙලට දැම්ම ගමන් ලස්සනට පිපිලා එනවා. ඊළඟට මම දෙපැත්ත හරව ගත්තා. ඉක්මනින් තෙලෙන් ඉවත් කරගත්තා. මේ විදිහට තමයි දෙවෙනි වතාවට ආස්මී ටික බැදගන්නේ. ඔයාලට පේන නැති දෙවෙනි වතාවට ආස්මී ටික බැදගත්තට පස්සේ ගොඩක් ලොකු වෙලා තියෙනවා කියලා, ඒ වගේම ගොඩක් ලස්සන තියෙනවා කියලා. දැන් යන්නේ මම මේ ආස්මී වලට පැණි දාගන්න. දැන් බලමු අපි පැණි එක හදාගන්නේ කොහොමද කියලා. මෙතන සීනි ග්‍රෑම් 100ක් තියෙනවා. මම ඒක මේ වගේ වාර්ජනයකට දාගන්නවා. ඊළඟට මම කරන්නේ මේ සීනි එක ලිපෙන් තියලා කැරමල් එකක් කරගන්නවා. ඉතින් මේ කැරමල් එක අපි හදාගන්න කැරමල් පාට නෙමෙයි, ගොඩක් කළු පාටට තමයි මේ කැරමල් එක හදාගන්න ඕනේ. ඉතින් අපි මේ මුලින් හදාගන්න කළු පැණි එක වෙනුවට පිටරට ඉන්නට බ්ලැක් ට්‍රිකල් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ලංකාවේ ඉන්න කෙනෙක් මෙන්න මේ විදිහට මුලින් කළු පැණි එක හදාගන්න. සීනි ටික මේ වගේ ගොඩක් කළු පාට ආවට පස්සේ මම තද උණු වතුර මිලිලීටර් 50 කැටක් වගේ එකතු කරා. එකතු කරලා මේ වගේ හොඳින් මිශ්‍ර කරලා දැන් මම ලිපෙන් ඉවත් කරගන්නවා. ඉතින් මෙතන අපි හදාගත්ත කළු පැණි එක මම දැන් මේක පැත්තකින් තියලා තවත් පැණි එකක් හදාගන්න යන්නේ. ඒකට මම තවත් සීනි ග්‍රෑම් 150 මේ වගේ භාජනයක දාගන්නවා. ඒ වගේම වතුර මිලිලීටර් 50කුත් එකතු කරගන්නවා. ඒ වගේම කළු පැණි එකෙන් තේ හැඳි දෙකක් වගේත් එකතු කරගන්නවා. එකතු කළා මේ විදිහට හොඳින් මිශ්‍ර කරගන්නවා. ඉතින් ඔයාලට පැණි එකේ ලස්සන පාටක් එනකන් මේ කළු පැණි එක එකතු කරගන්න පුළුවන්. හැබැයි ගොඩක් එකතු කරන්න එපා. මේක තිත්තයි. ඊළඟට අපි මේ පැණි එක හොඳින් නූල් ඇදින පදම දක්වා රත් කරගන්න ඕනේ. ඉතින් ඔයාලට පදම හරියට හිතා ගන්න බැරි නම් අස්ස කොන්විච් ආස්මී එකක් අරගෙන ඒකට පැණි ටික ටික වක් කරමින් බලන්න. ඒ පැණි හොඳින් ආස්මී එකේ උඩ මිදෙනවා නම් නියම පදමට පැණි එක ඇවිල්ලා ඊළඟට මෙන්න මේ වගේ ලස්සනට පැණි ටික ආස්මී වලට දාගන්න.
ඉතින් ඔයගොල්ලෝ දකින්න ඇති අපිට ආස්මී හදන්න මොනතරම් පහසුයිද කියලා. ඔන්න මම දැන් ආස්මී හදලා ඉවරයි. ඔයගොල්ලෝ පැණි දාලත් පෙන්නවා. ඔයාලට මේ අවුරුද්දේ වරදින්න නැතුව මේ වගේ ලස්සන ආස්මී ටිකක් හදාගෙන අවුරුදු කෑම මෙසට තියන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ ආස්මී හදලා බලන්න. අනිත් අයටත් බලන්න වීඩියෝ එක ෂෙයා කරන්න. අපි මේ වගේ තවත් අලුත් වැදගත් රසවත් වීඩියෝ එකකින් ආයේ හම්බ වෙමු.